අද වීඩියෝෙන් කතා කරන්නේ ඔයාගාව තියෙන PDF එකකට කොහොමද පාස්වර්ඩ් එකක් දාලා ඒ PDF එක ප්‍රොටෙක්ට් කරගන්න කියලා. හරි. අපි මේකට වෙබ්සයිට් එකක් යූස් කරන්නේ. ඔයාලා මුලින්ම මේ විදිහට වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. ඊට පස්සේ මෙතන ටයිප් කරන්න smallpdf.com කියලා. හරි. මේ විදිහට ටයිප් කරගත්තට පස්සේ ඒක උඩ මේ විදිහට ක්ලික් කරන්න. දැන් ඔයාලා මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා ඉන්නේ. මේ වෙබ්සයිට් එකේ ටිකක් පහළට ගියාම ඔයාට PDF editing tools 21ක් දකින්න පුළුවන් වෙනවා. මෙතන ඔයාලට වෙනවා tools ගොඩක් තියෙනවා. මෙතන මේ see all PDF tools කෙනෙක් උඩ ක්ලික් කරන්න. දැන් ඔයාලට tools ටික බලා ගන්න පුළුවන්. ඒකේ පහළටම ගියාම protect PDF කියලා option එකක් තියෙනවා. ඔයාලා දැන් මෙන්න මේ option එක උඩ ක්ලික් කරන්න. දැන් ඔයාලට මේ විදිහේ interface එකක් එනවා. මෙතනින් ඔයාලා මෙන්න මේ icon එක උඩ ක්ලික් කරලා ඔයාට PDF එක insert කරගන්න ඕනේ මොන source එකෙන්ද කියලා මෙතනින් select කරගන්න තියෙන්නේ. මම computer එකෙන්ම upload කරන නිසා මම මෙතන from device කියන එක select කරගන්නවා. හරි. ඊට පස්සේ මම password එක දෙන්න ඕනේ. PDF එක මේ විදිහට upload කරගන්නවා. දැන් ඔයාලට තියෙන්නේ ඔයාලගේ password එක දෙන්න. ඔයාගේ PDF එකට password එක දෙන්න තමයි මෙතනදී තියෙන්නේ. මම මේ විදිහට password එකක් enter කරගන්නවා. මේ box එකේ ඔයාලා ආයේ repeat එක enter කරන්න ඕනේ. හරි. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන encrypt PDF කියන එක. ඒක උඩ මේ විදිහට click කරන්න. හරි. දැන් ඔයාලට පේනවා ඔයාගේ password එක දාපු එකෙන් PDF එක lock කරලා තියෙන්නේ. දැන් ඔයාලට තියෙන මේක download කරගන්න. මේ විදිහට මම PDF එක download කරගන්නවා. හරි. අපි දැන් ඒක open කරලා බලමු. දැන් ඔයාලට පේනවා password එක ඉල්ලනවා අපෙන්. ඒ PDF එක open කරන්න නම් මම මේ විදිහට password එකෙන් අපි බලමු password එක enter කරන්න නැතුව කොහොමත් මේක open කරන්න බෑ. password එක දෙන්න ඕනේ. හරි. ඊට පස්සේ මෙතන submit button එක click කරන්න. හරි. දැන් ඔයාලට පේනවා අපි ඒ lock කරපු PDF එක මේ විදිහට open කරගන්න පුළුවන් වුණා. ඉතින් මේ විදිහට තමයි ඔයාගේ තියෙන PDF එකකට password එකක් දාන්නේ. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් ඔයාට PDF editing tools ගොඩාක් දකින්න පුළුවන්. ඉතින් මම ඉස්සරහට වීඩියෝස් අරගෙන එන්නම්. මේ හැම එකකින්ම කොහොමද PDF එකක් edit කරගන්නේ, ඔයාගේ password unlock කරන්නේ කොහොමද, මේ විදිහට මම ඉස්සරහට වීඩියෝස් ටිකක් අරගෙන එන්නම්. ඉතින් අද වීඩියෝෙන් කතා කරපු දේවල් වලට තේරෙන්න ඇති කියලා හිතනවා. හම්බ වෙමු තවත් අලුත් වීඩියෝ එකකින්.